අයිබෝවන් ඔබ දවසක් ඉතින් අද අපි බලමු Excel වල එන vlookup function එක කොහොමද පාවිච්චි කරන්නේ කියලා. right. vlookup function එක පාවිච්චි කරන්නේ මෙන්න මේ වගේ අවස්ථාවලදී. දැන් මේ තියෙන data set එක ගත්තොත් මේකට උදාහරණයක් විදිහට ගත්තේ පොඩි data set එකක්. මෙතෙන් තියෙන්නේ පිරිසකගේ නම් ලිස්ට් එකක් තියෙනවා සහ ඒගොල්ලෝ විවිධ විෂයන් වලට ගත්තු ලකුණු ප්‍රමාණයන් දැක්වෙන ටේබල් එකක් තමයි තියෙන්නේ. දැන් මෙතෙන්දි මට ඕනේ මේ 6 වෙනියට ඉන්න කෙනා නැත්නම් ඉෂාර කියන කෙනා විද්‍යාවට ලබාගත්තු ලකුණු ප්‍රමාණය වෙනම ඩේටා එකක් විදිහට අරන් වෙන තැනක ස්ටෝර් කරගන්න. එහෙම නැත්නම් මේ චාමික් කියන කෙනා ඇග්‍රිකල්චර් කියන සබ්ජෙක්ට් එකට ගත්තු ලකුණු ප්‍රමාණය වෙනම ඩේටා එකක් විදිහට වෙනම තැනක ස්ටෝර් කරගන්න ඕන නම් Excel මේ ෂීට් එක ඇතුලේ අන්න ඒ වගේ අවස්ථාවලදී තමයි මේ vlookup කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරන්න ඔයගලන්ට මම සරලවම කියලා දුන්නේ. right. I think ඔයගොල්ලෝ දන්නා මේ වගේ data set එක නම් ඉතා පහසුවෙන් හොයන්න පුළුවන්. නමුත් ලොකු rows ප්‍රමාණයක් සහ ලොකු column ප්‍රමාණයක් තියෙන data set එකක ඒක කරන්න බෑ. හරි අපහසුයි වෙනම කාලය ගත වෙන වැඩක්. ඉතින් අන්නේ පහසුව තමයි මේ කියන ෆන්ක්ෂන් එක Excel වල තියෙන්නේ. right. අපි මුලින්ම බලමු කොහොමද මේක පාවිච්චි කරන්න කියලා. මම එකට මේ වගේ හදා ගන්න ඕගොල්ලන්ට පහසු වෙන විදිහට science right මට දැන් ඕනි මෙන්න මේ ඉෂාර කියන කෙනා science වලට විද්‍යාවට ලබාගත්තු ලකුණු ප්‍රමාණය මෙන්න මේ කියන පෙන්නන B14 කියන cell එකට ගන්න. right. එතකොට අපි ඒ cell එකට තමයි vlookup කියන function එක යොදන්නේ. සමාන ලකුණ VL කියලා type කරාම ඔයගොල්ලන්ට vlookup function එක එනවා. එතන double click කරන්න. right. ඊට පස්සේ මෙන්න මේ වගේ variable 4ක් දෙන්න තියෙනවා. vlookup value එක, table array, column index number සහ range lookup කියන එක. right. පළවෙනියට lookup value එක කියන්නේ දැන් මෙතෙන්ට අනුව මේ කියන ශිෂ්‍යයාගේ නම. මේ කියන්නේ ස්ටුඩන්ට් ගේ නම මොකද්ද? අන්නේ නම තමයි මේ data set එකට අනුව මම කියන්නේ lookup value කියලා කියන්නේ. අපි ඒක මෙතෙන්ට දාලා තියෙන්නේ. අපි ඒක මෙතන දෙනවා. ඊට පස්සේ කමා එකක් දානවා. ඊට පස්සේ table array. table array කියන්නේ මේ සම්පූර්ණ table එක ඒ තියෙන අදාළ data එකේ තියෙන table එක අපි select කරන්න ඕනි මේ විදිහට. නැත්නම් අපිට manually A2 සහ E2 E10 කියලා දෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට මේ විදිහට පහසුයි මේ විදිහට cell range එක select කරන්න. ඊට පස්සේ කමා එකක්. ඊට පස්සේ column index number එක. දැන් අපිට ඕනේ මේ science කියන විෂයනේ. science කියන subject එකේ තියෙන key වෙනි column එකේද මේ table එකේ. student name 1 student name කියන්නේ 1, mathematics 2, science කියන්නේ 3. ඒ කියන්නේ 3 වෙනි column එක. අන්න ඒ විදිහට අපි column number එකක් දීලා කමා එකක් දාගන්න ඕනේ. ඊට පස්සේ true false කියලා දෙකක් එනවා. මෙතෙන්දී 95%ක්ම පාවිච්චි කරන්නේ false කියලා. true කියන එක අපි විවිධ අවස්ථාවලදී පාවිච්චි කරනවා. නමුත් මූලික වශයෙන් හදාරන කෙනෙක් මේක එච්චර හිතන්න එපා. ඕගොල්ලෝ false කියලා දෙන්න. මම ඉදිරි video lessons වලදී practically මම ඔයගලන්ට කියලා දෙන්න data set එකක් අරගෙන true කියන මේ කියන එක පාවිච්චි කරන්න මොන අවස්ථාවේද කියලා. අපි දැන් false දීලා enter කරනවා. අන්න එතකොට මෙයා science වලට ගත්තු ලකුණු ප්‍රමාණය 46යි කියලා මෙතන පෙන්නනවා. අපි ඔයගලන්ට පැහැදිලි වෙන්න තව example එකක් කරමු. දැන් මට ඕනි මේ චාමික කියන එක්කෙනා agriculture වලට ගත්තු ලකුණු ප්‍රමාණය කීයද කියලා බලා ගන්න. අපි එක copy කරලා මෙතෙන්ට ගමු. මම ඒක වෙනමත කරන්නම්. right. ඊට පස්සේ මම මෙන්න මෙතෙන්ට තමයි ගන්න හදන්නේ මේ ලකුණු ප්‍රමාණය. right. ඊට පස්සේ අපි vlookup යොදන්නේ මෙතෙන්ට සමාන ලකුණ VL කියලා type කරනකොට මේ එනවා මෙතන. ඊට පස්සේ vlookup දැන් double click කරන්න. lookup value කියන එක තමයි මේ චාමික රොෂාන් කියන නම. ඊට පස්සේ එතෙන්ට කමා එකක් දෙනවා. ඊට පස්සේ දෙනවා table array එක. පුරුදු විදිහටම කලින් table එකම තමයි අපි මේ වගේ cell range එක select කරලා කමා එකක් දෙනවා. ඊට පස්සේ column index number එක මෙතන
student name 1, mathematics 2, science කියන්නේ 3, සිංහල 4, agriculture කියන්නේ 5. ඒ කියන්නේ පස්වෙනි කොලම් එක. කමා එකක් දීලා අපි මෙතන false කියලා දෙනවා. මම කලින් කිව්වා වගේ true false එක වැඩි හිතන්න නැතුව ඕගොල්ලෝ මෙතෙන්දි false කියලා දෙන්න. අන්න එතකොට ඕගොල්ලන්ට වෙනවා චාමික රොෂාන් කෙනෙක් කෙනා ඇග්‍රිකල්චර් වලට ගත්ත ලකුණු ප්‍රමාණය 65යි කියලා. right. ඕක තමයි මූලිකම වශයෙන් මේක පාවිච්චි කරනකොට කරන විදිහ සහ දැනගත යුතු කාරණා ටික. ඊළඟට මෙතෙන්දී ඕගොල්ලෝ කරන සමහර පොඩි error එකක් තියෙනවා. ඒ කියන්නේ දැන් මෙතන අපි සමීකරණ ෆෝමියුලා එක මෙතන දුන්නට මෙතන අපි දීපු තැන පොඩි error එකක් තියෙනවා. අපි බලමු ඒ error එක බලපාන්න මොන වගේ වෙලාවලද කියලා. දැන් මට ඕනි මෙන්න මේ නම පළවෙනියට ඉන්න නම Ctrl C V කියලා මෙතන ප්‍රෙස් කරමු. මේ කියන කෙනා සයන්ස් වලට ගත්ත ලකුණු ප්‍රමාණය ගන්න. දැන් අපි සාමාන්‍යයෙන් sum එහෙම නැත්නම් product ඔය වගේ මේ average වගේ function එකක් ගත්තොත් ඒ වගේ එකක් අපි formula කරලා ඔය වගේ drag කරපුවාම මෙතෙන්ට automatically එයා convert කරගෙන මෙතෙන්ට එයා දාලාගේ ලබා දෙනවා. මේකෙදිත් එහෙම වෙනවා. නමුත් අපි මේ කරපු විදිහට කරොත් එතන පොඩි error එකක් තියෙනවා. අපි බලමු මොකද්ද කියලා. දැන් අපි ඒ error එක සිද්ධ වෙන්නේ ඇත්තටම කිව්වොත් table array එක. දැන් අපි පළවෙනි එකේදී මේකේ දුන්න table array එක A2 to E10 කියන එක. නමුත් අපි මෙතෙන්ට ගියාම අපිට වෙනවා table array එක එකක් පල්ලෙහාට යනවා. සාමාන්‍යයෙන් ඔයගොල්ලන් අනිත් වගේ ෆන්ක්ෂන් වලද අරක drag කරගෙන මෙනකොට එකක් පල්ලෙහාට යනවා. ඉතින් අන්නේ error එක නවත්ත ගන්න අපි මොකද්ද කරන්න ඕනි කියලා අපි බලමු. අපි මේක මම මෙතෙන්ට පොඩ්ඩක් ඉවත් කරගන්නම්. ඊට පස්සේ මෙතෙන්ට දීලා ගිහිල්ලා මේ table array එක අපි මේක fixed විදිහට නැත්තම් මේ A2 to E10 කියන විදිහටම තියාගන්න අවශ්‍ය නම් අපිට තියෙන්නේ මෙතෙන්ට ගිහිල්ලා ඒ table array එක දෙන්න තැනට ගිහිල්ලා F4 මේ දෙකටම F4 select F4 කියන එක press කරන්න F4 key එක. right. මම හිතනවා පැහැදිලි වෙන්න ඇති. අන්න එතකොට ඔයගොල්ලන්ට පෙන්නන මේ ඩොලර් මාක් එක ඇවිල්ලා ඒක fixed වෙනවා. දැන් අපි මේක මෙතෙන්ට පල්ලෙහාට drag කරපුවාම අපිට ගැටලුවක් නැහැ. අපි දන්නවා දැන් පළවෙනියට ගත්ත එක්කෙනා සයන්ස් වලට ගත්තුගේ 79 කියලා පෙන්නනවා. අපි මෙතෙන්ට ගිහිල්ලා බලුවාම ඒකත් අර fixed වෙලා තියෙන්නේ. ඉතින් අන්න ඒ විදිහට මේක fix කරගන්න ඕනේ. නැත්නම් absolute preference එක දෙන්න ඕනේ මේ කියන cell range එකේ. අන්න එතකොට තමයි මේ වගේ error එකක් එන්නේ නැතුව වැඩේ සිද්ධ වෙන්නේ. right. ওই ටික තමයි vlookup function එක ගැන මූලිකව කියන්න තියෙන්නේ. තව ගොඩක් කාරණා තියෙනවා මේක data analytics වලදී පාවිච්චි කරන හැටි. ඉතින් අපි ඒව ඉදිරි වීඩියෝ වලදී කතා කරමු. එතකන් සුබ දවසක්. අතට ගිහිල්ලා එන්න.